හායි ගයිස්, ඉතින් කොහමද? ඔන්න වෙන්ද වගේ අදත් ඔයාලම ආයිබුවන් කියලා පිළිගන්නවා. ඔන්න මං අද ගියේ කටුනායක ජාඩි කියන රෙස්ටුරන්ට් එකට. මේ ප්ලේස් එක මට කිව්ව මගේ හොඳ යාළුවෙක්. අපි එකෙන් මොනවද ගినాවේ කියලා බලමු එහෙනම්. රෙස්ටුරන්ට් එක යනකොට පස්ත නැස්ස, මොකද බයික්කේ ගිය නිසා තමයි මේ විදිහට ඒගොල්ලෝ පැකින් කරනවා මට දුන්නේ. ග්‍රේවි දෙකක් දාලා තියෙනවා, මාරම් පැකින් එකක් දාලා තියෙන්නේ. මම එකෙන් ගෙනවා චිකන් රයිස් එකක්, ඒ වගේම දෙවල් එකකුත් අරන් ආවා. මේ චිකන් රයිස් එක මට 1600ක් වුණා. මේකට ඒගොල්ලෝ සොසේජස් ඇඩ් කරලා තියෙන්නේ. මාරම සුවඳයි, මාරම රසනේ. ඒගොල්ලන් චිකන් දෙවල් එකක් ගත්තා, ඒක 1200ක් වුණා. ටිකක් මාරම පැකින් එකක් ගහලා තියෙන්නේ ඒගොල්ලෝ. පිලිපේස් දීලා තියෙනවා යහමින්, එකයි දෙකයි තුනයි, චිලිපේස් පැකට් හතරක්. හතරක් නෙමෙයි, තව එකක් තියෙනවා, පහක්. චිලිපේස් පැකට් පහක් තියෙනවා. අතර මම මේක ඒගොල්ලන්ට කියලාම තමයි ඉල්ලගත්තේ. චිලි පේස්ට් වලට මම පොඩ්ඩක් වැඩිපුර ආසයි. අපි ගොඩක් රෙස්ටුරන්ට් වල චිලි පේස්ට් ඉල්ලනවා කඩවලින්, සමහර කඩවලින් දෙන්නේ නැහැ. පොඩ්ඩක් ඉන්න කියනවා, විනාඩි 5ක් විතර දෙන්න. ඇත්තටම ජාඩි රෙස්ටුරන්ට් එකේ ඇත්තටම කියන්නේ සුපිරි, මාරම ෆ්‍රෙන්ඩ්ලි සීන් එකක් තමයි තියෙන්නේ. එතෙන්ට ගියාමත් අපි ගොඩ කාලෙකින් අඳුරනවා වගේ තමයි. ඒකේ ඉන්න සෙට් එකත් කතා බහ කරලා, රයිස් එක දාන අතරතුරෙත් කතා බහ කරා මාර විදියට. ඇත්තරම ෆ්‍රෙන්ඩ්ලි, සෙට් එක සුපිරි. තැන්ක්යූ. ද ජාඩි චිකන් ඩෙවල් එක සුපිරියටම තියෙනවානේ, මාරම සුවඳක් එන්නේ. ඒක නම් සුපිරියා, නියමයි. කිරිපේ සුත් අපි ඇඩ් කරගමු. ද ජාඩි රෙස්ටුරන්ට් එකේ අපි චිකන් ඩෙවල් එකයි චිකන් රයිස් එකයි රස බලන්න යන්නේ. මේක මගේ යාළුවෙක් තමයි මේ ප්ලේස් එක කිව්වේ, මම ඊට ඉස්සෙල්ලා කිව්වා ඔයගොල්ලන්ට. ඇත්තට මේකට මම දැක්ක මාර විදිහට මේ චිකන් රයිස් එකට මේකට මාර විදිහටම චිකන් ඇඩ් කරා. ඇත්තටම සුපිරි, මාර ෆ්‍රෙන්ඩ්ලි සෙට් එකක් තමයි ඉන්නේ. ඇත්තටම තැන්ක් යූ බ්‍රෝ, මගේ රයිස් එක සුපිරියට දාලා දුන්නට. එහෙනම් අපි රසවලමු. එහෙනම් මාර විදිය චිකන් නැඩ්ඩලා තියෙන මේ රයිස් එකට. හ්ම්
නියමයි යා සුපිරි. දුන් යනවා පේනවනේ මා ප්‍රශ්නේ යා ග්‍රේවි එකත් ඇඩ් කරලා බලමු කොහොමද කියලා.